ආයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. ඒ වගේම අපි මේ channel එකේ කතා කරන්නේ make money online කියන පැත්තේ තියෙන හැම දෙයක් ගැනම කතා කරනවා. අපි මුලින්ම කතා කරන්නේ online trading ගැන. අපි online trading ගැන ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. ඔයා මේ වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් නම් channel එකේ trading ගැන ගොඩාක් වැදගත් දේවල් කතා කරලා තියෙනවා. මේ වීඩියෝ ටිකත් බලලා අනිවාර්යෙන් මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. ඔයා trading කරනවා නම් trading කරලා loss වෙලා ඉන්නවනම් අනිවාර්යෙන් මේ channel එක ඔයාට වැදගත් වෙනවා. මේක හින්දායි කියන්නේ මතක ඇතුව subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මම කලින් වීඩියෝ වලින් කතා කරවුවා Bollinger Band indicator එක, MACD indicator එක. එතකොට RSI indicator කියන මේ indicators තුනෙන් හොඳ strategy තුනක් ගැන මම කතා කරලා තියෙනවා channel එකේ. ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා මම කියනවා. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මේ trend line, horizontal line සහ vertical line කියන මේ market එක analyze කරන්න ගන්න tool තුන ගැන. මේවා පාවිච්චි කරන්නේ කොහොමද අපි market එකේදී? මේවා අපි මොන තැන්වලදී පාවිච්චි කරන්නේ? ඒ දේවල් ගැන මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා. ඒ වගේම මේ වීඩියෝ එකේ ඉඳලා මම පටන් ගන්නවා ටෙක්නිකල් ඇනලයිස් කියන එක ගැන ඔයාලට සම්පූර්ණ අවබෝධයක් දෙන්න. එතකොට ඔයාලට derivative trading view එකට ගියාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. derivative trading view එකේ වගේම ඔයා trading view කියන site එකේ දෙකේම market එක analyze කරනවා නම් මේ theory තමයි හැම platform එකකම යන්නේ. ඔයා market එක analyze කරන්න ඉගෙන ගත්තාම ඕන platform එකක ඔයාට market එක analyze කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් derivative trading view එකේ market එක. එතකොට මම මේ derivative trading view එකේ තියෙන මේ හැම දෙයක් ගැනම මම කලින් වීඩියෝ එකකින් කතා කරලා තියෙනවා. මේ tool මොනවද, මේකේ indicators ගන්නේ කොතනින්ද, මේ තියෙන tool එහෙම ගැන මම සම්පූර්ණ විස්තරයක් කතා කරලා තියෙනවා කලින් වීඩියෝ එකෙන්. ඒ වීඩියෝ එකක් බලපු නැති කෙනෙක් නම් channel එකේ වීඩියෝ එකක් තියෙනවා derivative trading view කියලා එකක්. ඒකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම මේකේ මේ වම් පැත්තේ තියෙන අපිට market එක analyze කරන්න දෙන tool ටික. එතකොට මෙන්න මේ වම් පැත්තේ තියෙන tool ටික ගත්තාම අපි මේ දෙවෙනියට තියෙන මෙන්න මේ trend line කියන එක ගැන අපි මුලින්ම කතා කරමු. trend line එකක් කියලා කියන්නේ අපි market එකේ බොහෝ වෙලාවට trend එක බලා ගන්න තමයි trend line කියන එක පාවිච්චි කරන්නේ. එතකොට මෙන්න මේ විදිය තමයි දැන් market එක මෙන්න මේ විදියට යනවනේ. දැන් market එකේ මෙන්න මේ වගේ තැනක් කියලා මෙන්න මේ මම ඔයාලට පේන වෙලාවේ නිල් පාටින් මම market එකේ රවුමක් ඇඳලා මෙන්න මේ තැන කියලා හිතන්නකෝ. එතකොට මම මේ trend line කියන tool එකෙන් මෙන්න මේ විදියට මෙන්න මේ විදියට market එකේ මෙන්න මේ වැදිලා තියෙන තැන් වලින් මම මෙන්න මේ විදියට ලයින් දෙයක් ගහ ගන්නවා. එතකොට මේ trend line කියන එකෙන් හරිම පහසුවෙන් අපිට market එක trend එක බලා ගන්න පුළුවන්. trend එක යන trend එක identify කරගන්න තියෙන හොඳම tool එක තමයි මේ trend line කියන එක. මේක හැබැයි හරියට අඳින්න පුරුදු වෙන්න ඕන. දැන් මම මේ දැන් ඔන්න trend line එකක් අඳිනවා නම් අඳින්නේ දැන් මෙන්න මේ විදියට වලට පේනවා. මේ මෙතනින් ඔය trend line එකක් අඳින්න පුළුවන්. එතකොට මෙතන ඉඳන් මෙහෙම trend line එකක් අඳින්න පුළුවන්. මෙන්න මේ trend line එකක් අඳිනවා නම් අපි අඳින්නේ මේ market එකේ වලට පේන මම අඳපු හැටි. මෙන්න මේ වැදිලා ගියපු තැන් වල ඉඳන් ඔහොම අඳිනවා. මේ market එක යන පැත්තට අපිට දැක්කහම තේරෙනවා market එකේ මේ trend line එකක් අඳින්න ඕන විදිය. දැන් මේ trend line එක දැන් මෙහෙම trend line එකක් මම ඇඳා. එතකොට මේ trend line එක ඇතුලේ තියෙන market එක මොකද්ද?
අප් ට්‍රෙන්ඩ් මාකට් එක. මේ අපි මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇදලා තියෙන්නේ මේ උඩු අතට. එතකොට උඩු අතට යන එකක් නම් ඒක අප් ට්‍රෙන්ඩ් මාකට් එකක්. දැන් මම ඔයාලට කලින් පල්ලෙහාට මෙහෙම ඉරි දෙකක් ඇඳලා මාකට් එක මෙවුවා කරලා පෙන්නනවා. එතකොට ඒක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මේ ට්‍රෙන්ඩ් ලයින් කියන එකෙන් ඉතාමත් පහසුවෙන් අපිට මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අඳුරා ගන්න පුළුවන්. ඒක තමයි මේ ට්‍රෙන්ඩ් ලයින් කියන එකෙන් කරන්න පුළුවන් හොඳම දේ. දැන් මම මෙතනින් ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනවා. එන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනවා. එතකොට මේක මේ මාකට් එක මොකද්ද? අප් ට්‍රෙන්ඩ් මාකට් එකක්. ට්‍රෙන්ඩ් ලයින් එක උඩට අදිනවා නම් අපි ඒක අප් ට්‍රෙන්ඩ් මාකට් එකක්. ට්‍රෙන්ඩ් ලයින් එක මෙන්න පල්ලෙහාට අදිනවා නම් ඒක ඩවුන් ට්‍රෙන්ඩ් මාකට් එකක්. අපි රේන්ජින් මාකට් එකේදී ට්‍රෙන්ඩ් ලයින් අදින්නේ නැහැ. මොකද හේතුව රේන්ජින් මාකට් එකේදී අපි අදින්නේ ඒක එකම තැන යන මාකට් එකක් හින්දා අපි හොරිසොන්ටල් ලයින් කියන එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඊළඟට මම හොරිසොන්ටල් ලයින් කියන එක ගැන කතා කරනවා. එතකොට ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳින විදිය ඔයාලට දැන් තේරෙන්නේ නැති. ට්‍රෙන්ඩ් ලයින් එකක් මෙන්න මේ විදියට තමයි අඳින්නේ. දැන් ගොඩක් මාකට් එකක් ඇනලයිස් කරන්න එකපාරටම ඔයාලට කියලා දුන්නට වැඩක් නැහැ. මාකට් එක පාවිච්චි කරන ටූල් තියෙනවා. එතකොට ඒ ටූල් මාකට් එක යන මූවමන්ට් එක පැත්තට ඒ අඳින විදිය තියෙනවා. එතකොට අපි ලොකු දෙයක් තියෙනවා ටෙක්නිකල් ඇනලයිස් කියන එක. ටෙක්නිකල් ඇනලයිස් කියන්නේ මේ ට්‍රෙන්ඩ් ලයින්, හොරිසොන්ටල් ලයින් මේ විදිහට අපි ඇනලයිස් කරන එක තමයි මේ ටෙක්නිකල් ඇනලයිස් කියලා කියන්නේ. එතකොට මේ ටෙක්නිකල් ඇනලයිස් කියන එක කරනවා නම් ඔයා මේව අඳින්න හරියට දැනගන්න ඕන. දැන් මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයා මාකට් එකක් අරගෙන මේ ට්‍රෙන්ඩ් ලයින්, හොරිසොන්ටල් ලයින් මාකට් එක ඇඳලා පුරුදු වෙන්න ඕන. නිතරම පුරුදු වෙන්න ඕන. එතකොට හොරිසොන්ටල් ලයින් කියන එක මේ මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මේ ට්‍රෙන්ඩ් ලයින් කියන එකේ මැද හරිය තියෙනවා මේ හොරිසොන්ටල් ලයින් කියන එක. ඔයාට ඒක නිතරම පාවිච්චි කරනවා. එහා පැත්තේ තියෙනවා ස්ටාර් මාක් එකක්. ස්ටාර් මාක් එක උඩ මෙහෙම ක්ලික් කරපුවාම ඒක ඇඩ් වෙනවා ෆේවරිට් වලට. ඔයාලට නිතරම ඒක යූස් කරන්න පුළුවන්. එතකොට ඉහළට යන මාකට් එක උඩට ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ මාකට් එකක්. එතකොට ඔයාලට තේරෙන්නේ නැති මාකට් එක ට්‍රෙන්ඩ් ලයින් කොහොමද අඳින්නේ කියලා. මම ඊළඟට කියලා දෙන්නම් හොරිසොන්ටල් ලයින් කොහොමද අඳින්නේ කියලා. එතකොට හොරිසොන්ටල් ලයින් කියන ගන්න විදිය මම කලින් කියලා දුන්නා. අපි අප් ට්‍රෙන්ඩ් මාකට් එක හොරිසොන්ටල් ලයින් අඳින්නේ මෙන්න මේ විදියට. සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් වලින් තමයි මෙන්න මේ විදියට. දැන් ඔයාලට පේන වැඩි මම මේක වෙන පාටකින් ඔයාලට ඇඳලා පෙන්නන්නම්. මම මේ රතු පාටින් අඳින්නේ හොරිසොන්ටල් ලයින්. එතකොට මෙන්න මේ විදියට මම මාකට් එකේ නිතරම වැදිලා ගිය තැන් වලින් හොරිසොන්ටල් ලයින් මෙන්න මේ විදියට අඳිනවා. එතකොට දැන් ඔයාලට මම මෙහෙම උඩට ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ඇඳලා පල්ලෙන් එක ට්‍රෙන්ඩ් ලයින් එකයි උඩහින් එක ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳලා ඊට පස්සේ මම මාකට් එකේ නිතරම වැදිලා ගිය තැන් වලින් හොරිසොන්ටල් ලයින් ඇඳලා. දැන් ඔයාලට මේ කොටස පේනවද දන්නේ මම මේ රතු පාටින් ඔහොම ඇඳලා තියෙනවා. එතකොට මෙන්න මේ රෝස පාටින් රවුන්ඩ් කරපු මම ඒකේ වැඩි කරන්නම්. දැන් ඔයාලට පේනවාද මේ රෝස පාටින් රවුන්ඩ් කරලා තියෙන මම උඩට ඉරි දෙකක් අහලා තියෙනවා. හරහට රතු පාට ඉරි ගහලා තියෙනවා. ඔයාලට පේනවාද මේක ගහලා තියෙන මම යම්කිසි විදිහක් තියෙනවා. ටෙක්නිකල් ඇනලයිස් කරනවා කියලා අන්නේ ඒ මාකට් එකේ ඇනලයිස් කරන විදිහ තමයි අඳුර ගන්න ඕනේ. අපි එතකොට මේ ට්‍රේඩ් වලට එන්න වෙන්නේ ටෙක්නිකල් ඇනලයිස් කරලා මෙන්න මේ මාකට් එකේ වැදිලා ගිය තැන් තියෙනවා නම් ඒ තැන් වලින් මාකට් හැරෙන්න පුළුවන්. මෙන්න ඔයාලට හොඳම උදාහරණය මෙතන. මෙන්න මම ඔයාලට තලයක් ඇඳලා පෙන්නන්නම්.
මෙන්න මෙතන මම ඔන්න ඊතලයක් ඇඳලා පෙන්නනවා ඔයාලට. මෙන්න මේ කොටස මේ මෙතන වැදිලා උඩට මාකට් එක අප් වෙලා තියෙනවා. මෙතනත් ආයෙ වැදිලා අප් වෙලා තියෙනවා. මෙතනත් වැදිලා අප් වෙලා තියෙනවා. මෙතනත් වැදිලා අප් වෙන්න හදලා මේ උනට අප් වෙලා නැහැ. මාකට් එක කඩාගෙන වැටලා තියෙනවා. ඔයාලට පේනවද මේ මේකේ යම්කිසි රටාවක් තියෙනවා. එකම තැනක වැඩි තමයි මාකට් එකක් යන්නේ. එහෙම තමයි මාකට් එක සාමාන්‍යයෙන් මේ මාකට් එකක් ඇතුලේ වෙන්නේ. සෙලර්ස් ලාගේ හා බයර්ස් ලාගේ ප්‍රෙෂර් එකනේ මේ මාකට් එකේ මේ කැනල් වලින් පෙන්වන්නේ. සෙලින් ප්‍රෙෂර් එක වැඩි වෙනකොට බුලිෂ් කැනල් හැදි මාකට් එක අප් වෙනවා. බයින් ප්‍රෙෂර් එක වැඩි වෙද්දී මාකට් එකේ බුලිෂ් කැනල් හැදි මාකට් එක උඩට අප් වෙනවා. සෙලින් ප්‍රෙෂර් එක වැඩි වෙද්දී මාකට් එකේ බෑරිෂ් කැනල් හැදි පල්ලෙහාට යනවා. මේක තමයි මාකට් එක්ක වෙන සරල දේ. එතකොට මේ සරල දේ ඇතුලේ මාකට් එක යන විදියක් තියෙනවා. මාකට් එක සාමාන්‍යයෙන් මෙන්න මේ බැදිලා ගිය තැන් වලින් මාකට් එකේ ප්‍රයිස් එක ආයි රිජෙක්ට් වෙන්න තියෙන ඉඩකඩ බොහෝ දුරට වැඩි. එතකොට එන්නේ ටෙක්නික් එක පාවිච්චි කරලා තමයි අපි මාකට් එකේ එන්ට්‍රි ගන්නෙ. එතකොට ඔයාලට තේරෙන්නේ නැති ට්‍රෙන්ඩ් ලයින් එකක් මම මේ විදියට ඇඳලා ඊට පස්සේ මම හොරිසොන්ටල් ලයින් ඇදලා මාකට් එකේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් ටික මාක් කරන ගියා. මෙන්න මේ විදිහට තමයි අපි මාකට් එකට ආපුවම මුලින්ම කරන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අඳුර ගන්නවා. ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ගහලා අප් ට්‍රෙන්ඩ් එකක්ද ඩවුන් ට්‍රෙන්ඩ් එකක්ද කියලා. ඊට පස්සේ මාකට් එකේ නිතරම වැදිලා ගිය තැන් බලා ගන්න පුළුවන්. ඒ තැන් වලින් අපි මෙන්න මේ විදිහට හොරිසොන්ටල් ලයින් ප්ලේස් කර ගන්නවා. එතකොට අපිට මාකට් එක ගැන යම්කිසි අවබෝධයක් එනවා. මෙන්න මේ තැන් වලින් මාකට් එක නැවත රිවර්සල් වෙයි කියලා. එතකොට ඒ තැන් ටික අපි බලාගෙන ඉන්නවා. ඒ තැන් වල හැදෙන කැනල් එතකොට ඒ තැන් වල මාකට් එක මොකද කරන්නේ, රීටෙස්ට් කරනවද, බ්‍රේක් කරනවද, ඒ වගේ දේවල් බලාගෙන ඉඳලා අපි එන්ට්‍රි පොයින්ට් එකක් ගන්නවා. මෙන්න මේක තමයි සරලවම කිව්ව ටෙක්නිකල් ඇනලයිසිස් කියලා කියන්නේ. ඒතකොට ඔයාලට යම්කිසි අවබෝධයක් හම්බෙන්නේ නැති හොරිසොන්ටල් ලයින්, ට්‍රෙන්ඩ් ලයින් කියන එක ගැන. ඒ වගේම ඔයා ට්‍රේඩින් ඉගෙන ගන්න ආස කෙනෙක් නම්, ට්‍රේඩින් කරලා ලොස් වෙලා ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහාට තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාට වැදගත් වෙනවා 100% මේ channel එක. එතකොට දැන් මං කියලා දීපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. එතකොට මම අප් ට්‍රෙන්ඩ් එකක් තමයි ඔයාලට එහෙම ඇනලයිස් කරලා පෙන්නන්නේ. මම ඔයාලට දැන් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඇනලයිස් කරලා පෙන්නනවා. මෙතන තියෙනවා හොඳ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මුලින්ම මම මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ප්ලේස් කර ගන්නවා. ඊට පස්සේ මම හොරිසොන්ටල් ලයින් ටික ප්ලේස් කර ගන්නවා. ඔයාලට පේනවා ඇති මම මේ රටාවක් තියෙනවා. මම මේ හිතුමනාපේ මේ හොරිසොන්ටල් ලයින් ප්ලේස් කරන්නේ මාකට් එකේ නිතර මේ ටච් වෙලා තියෙන තැන් වලින් තමයි මේ හොරිසොන්ටල් ලයින් මම ප්ලේස් කරගන්නේ. මෙන්න මම මාකට් එකේ මෙහෙම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳගත්තා. එතකොට මේක මම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා දානවා. ඊට පස්සේ මම මේකේ මාකට් එකේ නිතරම බෙදිලා ගිය තැන් සහ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් ටික මෙන්න මේ විදිහට හොරිසොන්ටල් ලයින් එකකින් මාක් කරගෙන ගියා. ඒකට මට ලේසියි මාකට් එක මේ තැන් වලදී මාකට් එකේ එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. මට ලේසියි. මම දන්නවා මාකට් එකේ දැන් මම ඇඳගෙන තියෙනවා මේ තැන් වලින් මාකට් එක එක්ක රිවර්සල් වෙයි එක්ක බ්‍රේක් වෙයි කියලා මට ඒක හඳුනා ගන්න ලේසියි. ඔන්න ඕක තමයි මූලිකවම ටෙක්නිකල් ඇනලයිස් කියලා කියන්නේ. ටෙක්නිකල් ඇනලයිස් කියලා අමුතු දෙයක් නෑ. මෙන්න මේ විදිහට හොරිසොන්ටල් ලයින්, ට්‍රෙන්ඩ් ලයින්, එතකොට තව තියෙනවා ෆිබොනාචි කියලා ටූල් තියෙනවා. මේ ඒවන ඇඩ්වාන්ස් දේවල් මම මුලින්ම ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මේ පොඩිම දේ තමයි. එතන ඊට පස්සේ මම කතා කරනවා ඊට වැඩි ගොඩක් ඇඩ්වාන්ස් දේවල් ගැන. මෙන්න මේ විදිහට ඔයා මාකට් එකක් ඇනලයිස් කරන්න පුරුදු වුණා නම් ඔයාට මේ ටෙක්නිකල් ඇනලයිස් කියන එක පුරුදු වෙන්න පුළුවන්. ඊට අමතරව කියන්න දෙයක් තියෙනවා. ඔයා මේ වීඩියෝ එක බලලා මොකක් හරි ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක මාකට් එකක් සිලෙක්ට් කරගෙන ඔයා මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් සහ
හොරිසොන්ටල් ලයින් පාවිච්චි කරලා මාකට් එක ඇනලයිස් කරලා බලන්න පුරුදු වෙන්න. ඒක ඔයාගේ එහා විතර හොඳයි. එතකොට කියනවා channel එක subscribe කරුව නැති කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා channel එක subscribe කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන්ම බලන්න පුළුවන්. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තිබ්බොත් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. අදට ගිහිල්ලා එන්න.